ආයිබෝවන් සියලු දෙනාම ඔයාලා එකතු වෙලා ඉන්නේ දිනේෂ් ඇකඩමි YouTube channel එකෙන් ගෙන අලුත්ම වීඩියෝ එකත් එක්ක. ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නේ ගොඩක් වැදගත් දෙයක්. ඔයාලා දැනටමත් description එකේ දකින්න ඇති. ඉතින් ඔයාලට ඔයාලගේ වීඩියෝ තියෙන folder එකකට ගියාට පස්සේ සමහර වීඩියෝ එහෙම නැත්නම් හැම වීඩියෝ එකකම වගේ මෙන්න මේ විදිහට thumbnail එක වීඩියෝ එකට අදාළ මෙන්න මේ විදිහට thumbnail එක පෙන්වන්න නැති වෙන්න පුළුවන්. ඉතින් මේක කොහොමද හදාගන්න කියන එක ඔයාලට අද කියලා දෙන්න තමයි හදන්නේ. ඉතින් මේකට පොඩි දෙයක් කරන්න ඕනි. ඔයාලා මුලින්ම ඔයාලගේ Google Chrome එකට යන්න. Google Chrome එකට ගිහිල්ලා ඔයාලා type කරන්න Kodak Pack download කියලා. ඔයාලා පළවෙනි search result එක උඩ click කරන්න ඕනි. click කරාට පස්සේ මෙන්න මේ විදිහට page එක load වෙනවා. load වුණාට පස්සේ ඔයාලා standard කියන තැනට යන්න ඕනි. standard download කියලා. ඉතින් මෙන්න මෙතනින් ඔයාලට ක්ලික් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් download link තුනක් තියෙනවා. මෙන්න මේ තුනෙන් කැමති එකක් ක්ලික් කරලා download කරගන්න ඕනි. ඉතින් මම දැනටමත් download කරගෙන තියෙන්නේ. ඒක නිසා ඒ ෆයිල් එක මම මෙන්න මේ විදිහට double click කරනවා. double click කරාට පස්සේ ඔයාලා මෙතන normal කියන එකම දෙන්න ප්‍රශ්නයක් නැහැ. ඉතින් මෙන්න මේ විදිහට nest කරාට පස්සේ ඔයාලගේ දැනට use කරන media player එක මෙයාලා ඔටෝම ගන්නවා. ඉතින් මගේ දැනට GOM player එක තමයි මම install කරලා තියෙන්නේ. මෙතන කැමති නම් ඔයාලට audio player එක select කරන්නත් ඕන. කැමති නම් දෙන්න පුළුවන්. මම මෙතන තෝරන්නේ නැහැ. මම nest කරනවා. ඊට පස්සේ මෙන්න මේකේ තියෙන settings අපිට වෙනස් කරගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. තියෙන ටික ඒ විදිහටම තියන්න. ඊට පස්සේ ආයි nest කරන්න. ඊට පස්සේ මේකෙත් අපිට මුකුත් වෙනස්කමක් කරගන්න දෙයක් නැහැ. ආයිත් nest කරන්න. ඊට පස්සේ මේකේ අනිවාර්යයෙන්ම use software decoding කියන එක දෙන්න. ඊට පස්සේ මේක nest කරලා ඊළඟ එකෙත් වෙනසක් කරන්න නැහැ. එන්න මේ විදිහට මේකෙත් මොනවත් වෙනස් කරන්න නැහැ. මේ විදිහට nest කරන්න. අන්තිමටම ඔයාලට install කියලා බටන් එක දෙනවා. install කියන බටන් එක මෙන්න මේ විදිහට click කරන්න. ඊට පස්සේ තප්පර ගාණක් යන්නේ. ඉතින් ඊට පස්සේ හරි. දැන් ඔයාලට පුළුවන් finish කරගන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහට load වෙනවා page එකකට. අපි ඒක minimize කරලා අපේ වීඩියෝ තිබුණ folder එකට යන්න. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ හැම වීඩියෝ එකක්ම මෙන්න මේ විදිහට දැන් load වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ වීඩියෝ තියෙන folder එකකට ගිහිල්ලා බලන්න මෙන්න මේ විදිහට ඔයාලට දැන් හැම වීඩියෝ එකකම thumbnails බලා ගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් පහසුයි අපිට ෆිල්ම් එකක් නමින් මතක තියාගන්න අමාරු වුණොත් අපිට thumbnail එකෙන් ඇත්තටම හොයාගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මේ වගේම අලුත් වීඩියෝ එකකින් හම්බ වෙන බලාපොරොත්තු වෙමින් මම අද සමගන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.